සුපුරුදු විදිහටම අදත් පිළිගන්නවා ආයුබෝවන් කියලා මගේ channel එක බලන්න ආව ඔයාලා හැමෝම. අලුතෙන්ම YouTube channel එකක් කරන ඔයාට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වේවි. ගොඩක් දෙනෙක් කැමතිනේ තමන්ගේ channel එක ලස්සනට තියාගන්න. ඒකට ප්‍රධානම දේ තමයි අපේ channel art එක. ඕනම කෙනෙක් අපේ channel එකට ආවම අපේ channel art එක ලස්සනට ආකර්ෂණීයට තියෙනකොට අපේ channel එකට ගොඩක් දෙනෙක් කැමති වෙනවා. ඒ හින්දා මම අද මේ වීඩියෝ එකෙන් කියන්න යන්නේ කොහොමද තමන්ගේ channel එකට ලස්සන channel art එකක් හදාගන්නේ කියලා. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඔයාට පුළුවන් ඔයාට කැමති විදිහේ channel art එකක් හදාගන්න. මේ වෙබ්සයිට් එකේ link එක මම පහත description එකේ දාලා තියෙනවා. ඔයාට ඒකෙන් එන්නත් පුළුවන්. එහෙම නැත්නම් Google search කරලා එන්නත් පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලාම මෙතනින් ඔයාට කැමති background එකක් තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කැමති එකක් දාගන්නත් පුළුවන්. මම මේක select කරනවා. මේ විදිහට background එක select කරගත්තාම ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන click කරලා basic settings present type YouTube channel art කියන එකයි මෙතනින් අපි තෝරගන්න ඕනේ. check කරලා බලන්න ඔයාට කැමති එකක් ගන්න පුළුවන්. ඉතින් resolution එක මේකේ width එක 2560යි height එක 1460 තියෙන්න ඕන මේ background එකේ channel art එකේ background color එක ඔයාට මෙතනින් දෙන්න පුළුවන්. මාරු කරලා ඊට පස්සේ මෙතනට එන්න ඒකේ තියෙන add layer ඊට පස්සේ මෙතන background කියන එක text එක ඔයාට මාරු කරන්න පුළුවන්. මෙතන background කියන එක type කරන්න මම type කරනවා channel 3 කියලා. ඊට පස්සේ මේ අකුරු ඔයාට වෙනස් කරගන්න පුළුවන්. ඔයාට කැමති අකුරු pattern එකක් ඔයාට දෙන්න බලන්න. මම මේ pattern එක දෙනවා දැනට. ඔන්න මගේ pattern එක ආවා. ඊට පස්සේ මෙතනින් ඔයාට මේක ඕන විදිහකට ලොකු කරගන්න පුළුවන්, ඇද කරගන්න පුළුවන්, ඇල කරගන්න පුළුවන්. ඕන විදිහකට ඔයාට කැමති විදිහකට මේක තියාගන්න පුළුවන්. ඊට පස්සේ font size එක ඔයාට මාරු කරන්න පුළුවන්. මෙතනින් 135යි එතනින් මාරු කරන්න පුළුවන්. යටට ගියාම තියෙනවා මෙතන blending mode එක තියෙනවා. එතන add දෙන්න පුළුවන්, multiple දෙන්න පුළුවන්. එතන normal එක මම දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන drop shadow කියලා තියෙනවා. මෙතනින් color එක මාරු කරලා දෙන්න පුළුවන් ඔයාට කැමති විදිහකට. මෙතනින් add layer කියන එක ක්ලික් කරපුවහම ඔයාට text එක මේකේ තව මොන හරි text එකක් ඔයාට දාන්න පුළුවන්. ඒ වගේ image එකක් ඔයාට දාන්න පුළුවන්. මෙතන ක්ලික් කරපුවම image එකක් ඔයාට කැමති image එකක් select කරලා දාගන්නවා. මම මේ image එක ක්ලික් කරනවා. මගේ image එක ආවා මෙතනට. මට කැමති තැනකින් ඔයාට කැමති තැනකින් මේ image එක තියාගන්න පුළුවන්. මම මෙතනින් මෙහෙම දැනට තියාගන්නවා. ඊට පස්සේ ඔයාට ඕනනම් මේකේ පාට මාරු කරන්න. දැන් මෙතන gradient මාරු කරගන්න පුළුවන්. ඔයාට පාට ඕන විදිහකට colors. දැන් මගේ channel art එක මේ විදියයි. ඔයාට මේක බලලා ඕන විදිහකට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ආපහු මෙතෙන්ට යනවා. මෙතනින් save project කියන එක දෙන්න. දැන් අපේ project එක save වෙනවා. ඊට පස්සේ කියනවා your save file is ready, click below to download project file. මෙතන කියන්නේ return to editing නෙමෙයි download project file එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ හදාගත්ත channel art එක download වෙනවා.
මෙන්න මෙතන මගේ දැන් ඩවුන්ලෝඩ් වුණා මේ ෆයිල් එක. ඒක තියෙන්නේ ඩවුන්ලෝඩ් ෆයිල් එකේ. ඔයාලට බලා ගන්න පුළුවන් කොහෙද තියෙන්නේ කියලා. මෙතන show in folder දාපුවම මෙන්න background කියලා ඇවිල්ලා තියෙනවා. මං හදාගත්ත channel art එක. දැන් මේ හදාගත්ත channel art එක අපේ channel එකට කොහොමද add කරගන්නේ කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. රැඳී සිටින්න ඊළඟ වීඩියෝ එක බලාපොරොත්තු වෙන්න. ඉතින් රැඳෙන්න දිගටම මම ඉක්මනින් ඊළඟ වීඩියෝ එක ඔයාලට අරගෙන එනවා. ඉතින් මම හිතනවා මගේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මගේ වීඩියෝ එකට ඔයා කැමති නම් ලයික් එකක් දෙන්න. තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා දැනටමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ වීඩියෝ ඉක්මනින් බලන්න bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් පහතින් කමෙන්ට් කරන්න. ස්තුතියි. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.